අපේ රෙසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ බිත්තර සහ පොල් කිරි වලින් කැරමල් පුඩින් එකක්. මම මීට කලින් කැරමල් පුඩින් එකක් දාලා තිබුණා. ඒ රෙසිපි එකේ හොඳම කමෙන්ට්ස් එක මොකක්ද කියලා බලමු මේ වීඩියෝ එකට යන්න කලින්. ශෂි නිම්සි කියලා දුවක් ලියලා තිබුණා. අනේ මමත් හැදුවා හරිම රසයි අම්මේ. කියපු දේවල් ඒ විදිහටම කළා. ඒ නිසා ලස්සනට රසට පුඩින් එක අදාගන්න මට පුළුවන් වුණා. Thank you so much අම්මේ. God bless you. ඔබටත් බොහොම ස්තුතියි. God bless you නිම්සි. අපි මුලින්ම කැරමල් පුඩින් එකට අවශ්‍ය කැරමල් එක අදාගමු. මේකේ මම මේ සැන්ති 3මාරක් සීනි අරගෙන තියෙනවා. දැන් මම මේක කැරමල් එකක් හදාගන්න යන්නේ. ඔබට පුළුවන් සුදු සීනි උනත් භාවිතා කරගන්න. කැරමල් එක හදනකොට අපි ගින්දර ගොඩාක් අඩුවෙන් තියලා තමයි කැරමල් එක හදන්න ඕනේ. මම අරන් තියෙන්නේ දුඹුරු පාට සීනි. ඔබට පුළුවන් සුදු සීනි භාවිතා කරන්න. මේ වගේ ගින්දර හොඳට අඩු කරලා තියලා අපි කැරමල් එක හදාගමු. මේ බලන්න ඔබට පේනවා ඇති මේම භාජනයේ වටින්ම චුට්ට චුට්ට අපේ කැරමල් එක ඇදීගෙන එනවා. සීනි ටික ටිකින් ටික දිය වේගෙන එනවා. මම මීට කලින් කැරමල් පුඩින් අදලා තිබුණා. ඒ කැරමල් පුඩින් ඔක්කොම නැවුම් කිරි, ඒ කියන්නේ ෆ්‍රෙෂ් මිල්ක්, ඒ වගේම පිටි කිරි වලින් ඒනවාට මට තේරුණා ගොඩක් කට්ටියට ෆ්‍රෙෂ් මිල්ක් ලංකාවේ ගන්න අමාරු නිසා මං හිතුවා පොල් කිරි වලින් අදලා බලමු කියලා. ඒකෙන් පොල් කිරි වලින් ඇදුවම හොඳ රසටම තිබ්බා. ඒ වගේම තිබ්බා. ඉතින් මට හිතුණා මේ වීඩියෝ එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. දැන් බලන්න සීනි ටික මේ වගේ දිය වෙලා තියෙන්නේ. මම මේ අවස්ථාවේ ඇඳකින් මේ වගේ හොඳට මිශ්‍ර කරගන්නවා. එතකොට අපේ සීනි ටික ඔක්කොම හොඳටම දිය වෙනවා. දැන් බලන්න සීනි ටික හොඳටම දිය වෙලා අපේ කැරමල් එක ලෑස්ති. දැන් මම මේ කැරමල් එක පුඩින් හදන භාජනයට දාගන්නවා. අපි මුලින්ම කැරමල් එක අදලා ඉවර වෙලා තමයි පුඩින් එක හදන්න පටන් ගන්න ඕනේ. මේ වගේ භාජනයට මම මේ කැරමල් ටික දාගන්නවා. කැරමල් එක මේ වගේ භාජනයට දාලා ඉවර වෙලා අපි මේ භාජනයේ හැම පැත්තටම වදිනසේ මේ කැරමල් එක මේ වගේ අදා ගන්න ඕනේ. එතකොට තමයි අපිට පුඩින් එක භාජනෙන් වෙන් කරගන්න ඉතාම පහසු වෙන්නේ. ඔබට මේ සඳහා වීදුරු භාජනයක් නැතිනම් ඇලුමිනියම් භාජනයක්, එහෙම නැත්නම් සිල්වර් භාජනයක් භාවිතා කරගන්න පුළුවන්. මම මේ සඳහා බිත්තර 5ක් ගන්නවා. බිත්තර ගන්නකොට හොඳ ලොකු බිත්තර 5ක් ගන්න. එහෙම නැත්නම් පොඩි නම් 6ක් විතර ගන්න. මේ වගේ බිත්තර ටික මම භාජනයකට දාගත්තා. දැන් මම මේ වගේ වෙන භාජනයකට සීනි ඇඳි 3ක් එකතු කරගන්නවා. මේ සැඳි හොඳට පුරවලා 3ක් එකතු කරගන්න. ඔබ සීනි චුට්ටක් වැඩියෙන් කන්න කැමති කෙනෙක් නම් සීනි ඇඳි 3මාරක් 4ක් වගේ එකතු කරගන්න. දැන් මම මේකට හොඳ උකු පොල් කිරි කෝප්පයක් එකතු කරගන්නවා. පොල් කිරි කෝප්පයක් කියන්නේ මිලිලීටර 250ක්. හොඳ උකු පොල් කිරි එකතු කරගන්න. එතකොට අපේ කැරමල් පුඩිම ගොඩාක් රසයි. දැන් මම මේ වගේ සීනි ටික දිය කරගන්නවා. මේ වගේ දිය කරගත්තට පස්සේ මේ කිරි එක මම දැන් බිත්තරයකට එකතු කරගන්නවා. අපි වෙනම පොල් කිරි එකට දාලා සීනි එක දිය කරගත්තේ. එතකොට අපේ සීනි එක හොඳට අපිට දිය කරගන්න පුළුවන් නිසා දැන් මම මේ බිත්තරයකට ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. අනිතරම පැණි රස හදනකොට ලුණු ස්වල්පයක් එකතු කරගන්න. දැන් මම වැනිලා තේ ඇඳක් එකතු කරගන්නවා. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඔබට බ්ලෙන්ඩර් කප් එකක් තියෙනවනේ මේ ඔක්කොම බ්ලෙන්ඩර් කප් එකට දාලා බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. ඒකත් ගොඩක් ලේසි. එහෙම නැත්නම් කේක් මික්සර් එකක්, බිත්තර මික්සර් එකක් තියෙනවනේ ඒකින් උනත් මික්ස් කරගන්න පුළුවන්. එහෙමත් නැතිනම් ගෑරොප්පු එකකින් මික්ස් කරගන්න පුළුවන්. මේ වගේ හොඳට අපි බිත්තරයක බීට් කරගන්න ඕනේ. මේ වගේම මම පුඩින් රෙසිපි 3ක් දාලා තියෙනවා. ඔබට පුළුවන් මගේ channel එකට ගියොත් ඒ වීඩියෝ ටිකත් බලා ගන්න. දැන් අපි බිත්තරයක මික්ස් කරලා ඉවරයි. දැන් අපි පුඩිම හදන භාජනයට දාගමු. මේ වගේ කැරමල් එක හදලා දාගත්ත භාජනයට අපි බිත්තරයක මේ වගේ පෙරලා දාගමු. ඔබට වැනිලා නැතිනම් එනසාල් එකක් වුණත් කොටලා දාගන්න පුළුවන්. ඒ දෙකම නැතුව වුණත් අපිට හදා ගන්න පුළුවන්. අපි මේ වැනිලා එනසාල් වගේ දේවල් එකතු කරන්නේ බිත්තරවල තියෙන පිලි සුවඳ යන්න. දැන් මම මේක මේ වගේ ෆොයිල් පේපර් එකකින් වා ගන්නවා. ඔබට ෆොයිල් පේපර් එකක් නැත්තම්
ඇලුමිනියම් මූඩියකින් වගේ මේ භාජනය වාගන්න ඕනේ. නැතිනම් මේ භාජනය ඇතුළට උමාලේ ගියාම අපේ පුඩින් එක ගොඩක් පිම්බිලා එනවා. එතකොට පුඩින් එක හරියන්නේ නැහැ. ඒ නිසා මේ වගේ ෆොයිල් පේපර් එකකින් වාන්න. නැතිනම් ඇලුමිනියම් පිඟානක් වගේ දෙයක් තියෙනවා නම් ඒකෙන් වාගන්න හොඳට. අපි දැන් පුඩිම හුමාලෙන් තඹා ගන්න යන්නේ. ඒ සඳහා මේ වගේ සිදුරු තියෙන භාජනයක් ගන්න. එහෙම නැතිනම් ඉදියප්ප තඹන ස්ටීමර් එක තියෙන ඒක ගන්න. ඒ භාජනයේ මතට මේ වගේ පුඩින් එක තියා ගන්නවා. ඊට පස්සේ මූඩියකින් මේ වගේ වාලා අපි දැන් මේක හුමාලෙන් තඹා ගමු. මේ වගේ තවත් භාජනයකට වතුර තියලා අපි පුඩින්ව තියාගත්ත භාජනය ඒක උඩින් තියලා විනාඩි 45ක් අපි මේ පුඩින් එක තඹා ගන්න ඕනේ. දැන් විනාඩි 45කට පස්සේ අපේ පුඩින් එක තැම්බිලා තියෙන්නේ. අපි බලමු පුඩිම හොඳට තැම්බිලාද කියලා. මේ වගේ ටූත් පික් එකකින් අපි ඇනලා බැලුවම අපිට තේරෙනවා ඇතුලේ තෙත ගතියක් නැහැ. ඒ කියන්නේ අපේ පුඩින් එක හොඳටම තැම්බිලා තියෙන්නේ. මේ රස්නේ තියෙද්දිම අපි මේ වගේ භාජනයෙන් අතර වටෙන්ම පුඩින් එක භාජනයෙන් වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි පුඩින් එක නිවුණට පස්සේ වෙන පිඟානකට පුඩින් එක මාරු කරගමු. මට මේ පුඩිම තැම්බෙන්න හරියට විනාඩි 45ක් ගියා. දැන් මේ පුඩිම නිවුණට පස්සේ මම පැය දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියෙනවා. ඔබ ෆ්‍රිජ් එකේ තියලා කන්න අකමැති නම් එළියේ පැයක් විතර තිබුණාට පස්සේ ඔබට කන්න පුළුවන්. පැය දෙකකට පස්සේ මම පුඩින් එක දැන් ෆ්‍රිජ් එකෙන් අරගෙන ආවා. දැන් මම මේක වෙන පිඟානකට මාරු කරගන්න යන්නේ. මේ වගේ පිඟාන පුඩිම මතින් තියලා අපි පුඩින් එක අනිත් පැත්තට අරව ගමු. එතකොට ඉතා පාසුවෙන් පුඩින් එක භාජනයෙන් වෙන් වෙනවා. බලන්න පුඩින් එක කොයිතරම් ලස්සනට භාජනයෙන් වෙන් වෙලා එනවද කියලා. අපේ කැරමල් එක චුට්ටක් තද පාටට තියෙන්නේ. මම දුඹුරු පාට සීනි වලින් අදපු නිසා ඔබ සුදු පාට සීනි වලින් අදනවා නම් ලස්සන රන්වන් පාටක් එනවා. දැන් අපි පුඩිම අපිට කැමති ආකාරයට කපා ගන්න පුළුවන් මේ වගේ. ඔබ සීතකරණයේ තියලා කන්න අකමැති නම් ඔබට පුළුවන් පැයක් එකමාරක් එළියෙන් තියලා නිවුණට පස්සේ භාජනයෙන් වෙන් කරලා ගන්න. දැන් බලන්න අපේ පුඩින් එක ලස්සනට තැම්බිලා තියෙනවා ඇතුලේ ඔක්කොම. ඔබ මතක තියාගන්න බිත්තර ගන්නකොට බිත්තර ලොකු ඒවා නම් 5ක් ගන්න, පොඩි ඒවා නම් බිත්තර 6ක් ගන්න අනිවාර්යෙන්ම. දැන් රස බලමු අපේ පුඩින් එකේ. ගොඩාක් රසට තියෙනවා. අපි පොල් කිරි එකතු කරපු නිසා ගොඩාක් කිරි රසට අනිත් පුඩින් වලට වඩා ගොඩාක්ම රසට තියෙනවා. ඔබටත් පුළුවන් මේ වගේ අදට බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත හමු වනතුරු බොහොම ස්තුතියි.